ඔන්න අදත් අපි ආවා රස රහසක් අරගෙන. අද මොනවාද මේ තියෙන්නේ? බෝල කඩල කටගැස්මක්. ඒක කටගැස්මක් විතරක්ම නෙමෙයි. රස්මරස කඩල එකක්. මම මේ කඩල එක හදාගන්න ගත්ත තක්කලි සෝස් එක හදාගන්න හැටි මම මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක බලපු නැති අයට බලන්න. ඒ වීඩියෝ එකේ කාඩ් එක මම මේ වීඩියෝ එක මැදකදී දාන්න. මේ කඩල එක හදලා රස බලලා කොහොමද කියලා අපිටත් කියන්න. රයිට් අපි දැන් යන් කඩල වයිට් එක හදන්න. මේ තියෙන්නේ අපි හදන්න යන කඩලෙකට උවමනා කරන දේ. මේ සෝස් එක තමයි මේ කඩලෙකටම කියලා හදාගත්ත සෝස් එක. අපි මේ සෝස් එක හදාගත්තේ කොහොමද? ඒ වීඩියෝ එකේ කාඩ් එක මම මේ වීඩියෝ එකේ මැදදී දාන්න. ඔයාලා ඒ කාඩ් එකෙන් ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න. නැත්තම් ඔයාලා කැමති තක්කලි සෝස් එකක් දාලා මේ කඩලෙක හදාගන්න පුළුවන්. තඹපු කඩල ග්‍රෑම් 700ක් විතර තියෙනවා මෙතන. මේ තියෙන්නේ අපි හදාගත්ත තක්කලි සෝස් එක. සුදු ලුණු. අපි මේ තක්කලි 4ට කපලා ඇට අරන් දා ගන්න ඕන. ලුණු 4ට කපලා පළුවෙන් කරගන්න. ලීස් මේ විදිහට හරහාට කපලා මේ විදිහට එකින් එක වෙන් කරගන්න. මාළු මිරිස් මේ විදිහට හරහාට කපා ගන්න. අර පිංචා විතර 3ක් අමු මිරිස් එවෙලේ කොටාගත්ත ගම් මිරිස් කෑලි මිරිස් ලුණු කුඩු. අපි භාජනයක් ලිපේ තියලා පොල් තෙල් දාලා රත් වෙන්න ආරිමු. තෙල් හොඳට රත් වුණාට පස්සේ තම්බාගත්ත කඩල ටික දාගන්න. තෙලට දාපු කඩල ටික තෙලෙන් හොඳට තෙම්පරාදු වෙන්න ඇරලා කෑලි මිරිස් මේ හැන්දෙන් 4ක් දාගමු. ගම් මිරිසුත් තේ හැන්දෙන් 1මාරක් විතර දාගමු. දැන් පිළිවෙලට අනිත් හැම දෙයක්ම දාගමු. ඊළඟට අපි බිත්තර ගෙඩි 3ක් මේ විදිහට මේ දේවල් මෙහෙම අයින් කරලා මැදට දාගමු. බිත්තර හොඳට බැදුනට පස්සේ තක්කලි සෝසුයි දාලා ලුණු පදමට දාලා හොඳට කලවම් කරලා අපි මේක බිමට බාගමු. තක්කලි සෝස් හදන හැටි ඔයාලට දැන් උඩ පෙන කාඩ් එකකින් ගිහිල්ලා ඒ වීඩියෝ එකට යන්න පුළුවන්.
ඔන්න දැන් අපිට කඩලකේ රස බලන්න පුළුවන්. මේ තියෙන්නේ අපි රසට හදාගත්ත කඩලෙක. කඩල බයිට් එක. ඔයත් මේ වීඩියෝ එකට කැමති නම් ඔයාලගේ යාළුවන්ටත් ෂෙයා කරන්න. අපි තවත් රස වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් අපි ගිහින් එමු.